ජීවත් වෙන්න තාත්තා දුන්නේ පෙන්නලා රස. කලකදි රස වෙන්නේ කලකදි වස. අකලක පැලවෙලා දලුලන්නේ ගස. කරඬුව රැගෙන මේ ගහන්නේ කස. මාතර වගේ තාම හමයි දුර්ගන්ධේ. හදවතේ කොළු තාම මීගමු වන්දේ. සෙරා බැල ඉන්නේ ආයෙ සෙල්ලම ලන්දේ. නර ලෝක සුර ලෝක කලවම් කරන්දේ. ගාලා ඉද්දි අපේ උන්ට නකු දෙට මෝල්. ටිකක් ඉදි කොල්ලෝ මට මා එක කෝල්. සෝල් බෝල් නෙමේ ඒ කාලේ ගැහුවේ ඩෝල්. පිටි මගේ අතේ වෙන්නේ යන්නේ පාටි රෝල්. ගැස පැද ලස්සන ලෝකේ කැරියෝ වෙන්න එපා. මේක බලන් ඉස්සනවා අනිවා දෙපා. සොල්ලි තෙල ඉල්ල නාත රුච්ච පුල්ල නා තොට්ටු පාද කල්ල මේ මයිල් දාපු වල්ල. මේ වෙද්දි කී දහක් නම් මගේ හඬ අහනවද? හොඳ කොච්චර කළත් මට මඩ ගහනවද? කරපු දේවල් කියලා නරක උඩ ඇදලා තියෙන හොඳ යට ගහනවද? හුත දෙයක් කියන්න මං කට ගහනවද? උඹ කැරියෙක් නම් රැපෙන් මගේ කට බනවද? ඔය දාන තග ඇත්තටම දානවද? නැත්තම් තග දානව වගේ රඟපානවද? කොල්ල අට ගහන කිව්වම වට ගහනවද? එහෙම එකෙක් පාරවල් මට දානවද? මරු කටට ඉතින් අත දානවද? මගේ මරු කටත් එක තව කට ගහනවද? ඉන්නේ පාඩුවේ බං ගේම ගාගෙන මගේ. එන්න එපා රැක්ස් නම් දාගෙන පකේ. යාළුවෝ වුණා සමහර වුණා මට එපා තව උන් එහු කන්නලා වගේ. මම ඉල්ලද්දි දුන්නේ නොතිබ්බ දේ බඩේ. උඹ ගන්නද මං වගේ යාළුවෙක් කඩේ?.